එලවලු මිල නොසිතූ ලෙස පහළයයි නවමිල ගණන් මෙන්න. ඉන්ධන අර්බුදයේ හේතුවෙන් ආර්ථික මධ්‍යස්ථානවලට පිටපලාත්වලින් වෙළඳුන් නොපැමිණීම නිසා එළවලු තොග මිල ගණන් අඩු වී ඇතැයි එම ආර්ථික මධ්‍යස්ථානවල නිලධාරීහු පවසනවා. එමෙන්ම ගොවීන්ට සිය එළවලු තොග ආර්ථික මධ්‍යස්ථානවලට රැගෙන ඒමට ක්‍රමවේදයක් නොමැති නිසා ඇතැම් අවස්ථාවල අස්වනු තොග වගාබිම්වලම විනාශවන බවද ගොවීහු පවසති. බෝංචි තොග කිලෝවක් පසුගිය සතියේදී රුපියල් 500ත් 600ත් අතර මිලකට අලෙවි කරනු අතර ඊයේ දිනේදී බෝංචි කිලෝවක තොග මිල රුපියල් 280ත් 300ත් අතර මිලක් දක්වා පහළ වැටි තිබෙනවා. එළවලු වර්ග කිපයක තොග කිලෝවක මිල මේ ලෙස සටහන් වී තිබෙනවා. කැරට් රුපියල් 130ත් 150ත් අතර, බීට්රූට් රුපියල් 200ක්, ගෝවා රුපියල් 150, ලීක්ස් රුපියල් 140ත් 160ත් අතර, තක්කාලි රුපියල් 100ත් 120ත් අතර, රාබු රුපියල් 70ත් 90ත් අතර. කෙසේ වෙතත් එළවලු තොග මිල ගණන් අඩු වී තිබුණද සිල්ලර මිලේ අඩුවීමක් සිදු වී තිබුණේ නැහැ. තක්කාලි කිලෝවක සිල්ලර මිල රුපියල් 500ක් වූ අතර, බෝංචි කිලෝවකද සිල්ලර මිල රුපියල් 500ක් විය. ඉන්ධන මිල වැඩිවීම නිසා වියදම් වැඩි වී ඇතැයි සිල්ලර අලෙවිලෙන්දෝ කියා සිටි. එමෙන්ම ඉකුත් සෙනසුරාදා සහ ඉරිදා පොළොල් රසක් පාළුවට ගොස් තිබූ අතර වෙළඳුන්ගේ පැමිණීම 50%කටත් වඩා අඩු වී තිබෙනවා.